කොවිඩ් කියලා නිකම්ම ගෙදරටලා ඉන්නවද? අද වීඩියෝ එකෙන් කතා කරමු මාසෙකින් ලක්ෂපතියෙක් වෙන්නේ කොහොමද කියලා. ආයිබෝන් හැම දෙනෙක්ටම ඉතින් අදත් ඔයාලා මේක ඇතුළේ ඉන්නේ වෙනද වගේම SL බ්‍රෙඩ් channel එකත් එක්ක. ඉතින් අද මේ වීඩියෝ එකෙන් මම ඔයාලට කියලා දෙනවා මාසයක් වගේ කාලයක් ඇතුළත ලක්ෂපතියෙක් වෙන්නේ කොහොමද කියලා. ඉතින් මේකට ඔයාලට මොකක් හරි ස්කිල් එකක් තියනවා වෙන්න පුළුවන් නැති වෙන්න පුළුවන්. ගැටලුවක් නැහැ. ඔයාලට පුළුවන් මාසෙකින් ලක්ෂපතියෙක් වෙන්න. හැබැයි මේ වීඩියෝ එකේ කියන දේවල් ඔයා හරියටම කරන්න ඕන. ඉතින් මෙතනදී මම ඔයාලට ක්‍රම කීපයක්ම කියලා දෙනවා. මේ ක්‍රම වලින් කැමති ක්‍රමයක් ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් අපි බලමු මේවා මොනවද කියලා. ඉතින් වෙනද වගේ මතක් කරනවා තාමත් අපිත් එක්ක ඔයාලා එකතු වෙලා නැද්ද? එහෙනම් ඔතන පල්ලේ තියෙන රතු පාට subscribe button එක click කරලා අපිත් එක්ක එකතු වෙන්න. දැන් අපි කතා කරමු මාසෙකින් ලක්ෂපතියෙක් වෙන්නේ කොහොමද කියලා. ඉතින් මෙතනදී මම ඔයාලට ක්‍රම කීපයක් කියලා දෙනවා. ඉතින් මේ ක්‍රම ඔයාලට පාවිච්චි කරන්න පුළුවන් මේ ලක්ෂපතියෙක් වෙන වැඩේට. ඉතින් ඇත්තටම ඔයාලට මොකක් හරි ස්කිල් එකක් තියෙනවා වෙන්න පුළුවන්. ඉතින් එහෙම ස්කිල් එකක් තියෙනවා නම් ඔයාලට ස්කිල් එකක් තියෙන පැත්තේ යන්න පුළුවන්. නැත්නම් ස්කිල් එකක් නැති සාමාන්‍ය මම මේ කියලා දෙන ක්‍රම පාවිච්චි කරන්න පුළුවන්. අපි මුලින්ම කතා කරමු ස්කිල් එකක් තියෙන මොකක් හරි හැකියාවක් Tamanට තියෙන කෙනෙකුට ඒක ඩිජිටල් විකුණලා සල්ලි ගන්න පුළුවන් ක්‍රම ගැන. රයිට්. ඉතින් අංක 1 fiverr.com. Fiverr ගැන ගොඩක් කට්ටිය දන්නවා ඇති කියලා මම හිතනවා. ඉතින් දන්නේ නැති කට්ටිය ඉන්නවනම් ඒගොල්ලන්ට මේ පොයින්ට් එක ගොඩක් වැදගත් වෙයි. ඉතින් ඔයාට graphic design වෙන්න පුළුවන්, video editing වෙන්න පුළුවන්. එහෙම නැත්නම් වෙන ඕනම skill එකක් ඔයාලට තියෙනවා වෙන්න පුළුවන්. ඉතින් මේ ඕනම skill එකක් මුදලට digital හරහා විකිණන්න පුළුවන් site එකක් තමයි මේ Fiverr කියලා කියන්නේ. ඉතින් ඔයාට skill එකක් නැති වෙන්න පුළුවන්. ඔයාට ඕනනම් පුළුවන් ඔයාගේ වත්තේ, ගඟේ, දොලේ ඕන තැනක ගිටාරයක් ගගා සින්දු කියලා වගේ බොහොම පොඩි දෙයක් කරලා මේ Fiverr හරහා සල්ලි ගන්න. ඉතින් මේ වගේ එක විදිහේ දේවල් Fiverr site එක ඇතුළේ තියෙනවා. ඉතින් Fiverr ගැන කරපු YouTube videos ඕන තරම් වඩා YouTube එකෙන් හොයාගන්න පුළුවන්. ඉතින් ඔයාලා දන්නවා ඇති SL Pro tutorial නලින් අයියාගේ channel එකේ ඉතින් මෙයා Fiverr ගැන video series එකක්ම කරලා තියෙනවා. බැලුවේ නැත්තම් ඒවා ගිහලා බලන්න ඔයා Fiverr ගැන interest කෙනෙක් නම්. ඉතින් Fiverr ගැන මම කතා කරා. ඉතින් Fiverr කියලා කියන්නේ ඔයාලට මොකක් හරි තියෙන skill එක විකුණන්න පුළුවන් තැන. ඉතින් Fiverr නැත්තම් මේ Fiverr වගේම තවත් sites තියෙනවා. Upwork කියලා site එකක් තියෙනවා. ඒ වගේම තවත් sites ගණනාවක් අපිට බලා ගන්න ලැබෙනවා. ඒ වගේම තමයි Fiverr වගේ හදපු ලංකාවේ sites කෙනවා දන්නේ නැත්නම් ඒව තමයි Qdrex වගේ sites වලට පාවිච්චි කරන්න පුළුවන්. මේ Qdrex කියන්නේ Fiverr වගේම ලංකාවේ අපේම කට්ටිය හදපු site එකක්. ඉතින් මේකත් ඔයාලට digital හරහා ඔයාලට තියෙන ඕනම skill එකක් market කිරීමේ හැකියාව තියෙනවා. right. අපි දැන් කතා කරේ මොකක් හරි skill එකක් තියෙන කෙනෙකුට ඒ skill එක market කරලා ලක්ෂපතියෙක් වෙන්නේ කොහොමද කියලා. අපි දැන් කතා කරමු ස්කිල් එකක් නැති කෙනෙකුට කොහොමද මුදල් උපයන්නේ කියලා. ඉතින් අන්තර්ජාලයේ මුදල් උපයන කෙනෙක්ට හැටි ගැන මම කලින් වීඩියෝ සීරීස් කරලා තියෙනවා. බැලුණත් ඒවත් ගිහලා බලන්න. ඒ වගේ බොහොම පොඩි දේවල් කරලා යම් කිසි මුදලක් උපයන්නේ කොහොමද කියලා දීලා තියෙනවා. ඉතින් Fiverr ගැන මම කලින් කතා කරා වගේ ඉතින් මේ Fiverr කියන්නේ ගොඩක් ලොකු ඉන්කම් එකකට යන්න පුළුවන්. ඉතින් මාසෙකින් මිලියනයක් වුණත් Fiverr site එකෙන් මිලියනයක් නෙමෙයි කෝටියක් වුණත් අපිට Fiverr site එකෙන් හොයන්න පුළුවන්. ඉතින් Fiverr කියලා කියන්නේ අමුතුම තැනක්. හරියට කරගත්තොත් අනිවාර්යෙන්ම කෝටිපතියෙක් බිලියනපතියෙක් වීමේ හැකියාව තියෙනවා. ඉතින් හරියට කරොත් අනිවාර්යෙන් ගොඩ යන්න පුළුවන් තැනක්. ඉතින් ඔන්න Fiverr ගැන කතා කරා. ඉතින් Fiverr, Upwork, Qdrex මට sites වල නම් මතක නැහැ. තව sites බොහොමයක් තියෙනවා. චුට්ටක් ඊගෙන check කරලා බලන්න. ඉතින් මේකට අපි ඉංග්‍රීසියෙන් කියන්නේ freelancing කියලා. ඉතින් freelancing කියන්නේ කිසිම job එකකට යන්නේ නැතුව ගෙදර ඉඳලම computer එක ඉස්සරහා ඉඳගෙන වැඩ කරන එක. ඉතින් මෙහෙම කරලා අපේ නිදහසක් තියාගෙන අපිට මුදල් ඉපීමේ හැකියාව තියෙනවා. right. Fiverr ගැන ඒ කියන්නේ freelancing ගැන අපි කතා කරා හොඳටම ඇති. ඉතින් අපි දැන් කතා කරමු එහෙම skill එකක් නැති කෙනෙකුට කොහොමද මුදල් උපයන්නේ කියලා. ඉතින් මේ වගේ කට්ටියට පාවිච්චි කරන්න පුළුවන් drop shipping කියන method එක. drop shipping ගැන දන්නව වෙන්න පුළුවන්, දන්නේ නැති වෙන්න පුළුවන්. මේ point එක ගොඩක් වැදගත් වෙයි. ඉතින් drop shipping කියන එක සරලව පැහැදිලි කරනවා නම් drop shipping කියලා කියන්නේ අපි ගාව කිසිම භාණ්ඩයක් තියාගෙන නැතුව අපි භාණ්ඩ විකුණන එක. ඉතින් මෙහෙම කිව්වට තේරුම් නැත්නම් තවදුරටත් පොඩි පැහැදිලි කිරීමක් කරන්න. ඉතින් මෙතනදී ඇත්තටම වෙන්නේ ඔයා ගාව කිසිම භාණ්ඩයක් නැහැ. නමුත් ඔයා වෙන ඒ භාණ්ඩේ තියෙන කෙනෙකුගෙන් අරගෙන ඔයාගේ බයට ලබා දෙනවා. මෙතනදී ඔයා පොඩි profit එකක් තියාගන්න. ඉතින් profit නැතුව internet marketing කරලා වැඩක් නැහැ. ඉතින් profit එකක් තියාගෙන ඔයාගේ බයට ඒක දෙනවා. ඉතින් මේ වගේ බොහෝම පොඩි සංකල්පයක් තමයි drop shipping ගැන මට ඔයාලට කියන්න තියෙන්නේ. ඉතින් drop shipping ගැන YouTube tutorials ඕන තරම් තියෙනවා. මම මොන හරි tutorial series එකක්
drop shipping ගැන හරි freelancing ගැන හරි ඔයාට අරගෙන ඉන්න ඕන නම් ඒ ගැන පල්ලෙහින් කමෙන්ට් කරන්න. ඉතින් ඔන්න දැන් කතා කරා skill එකක් තියෙන skill එකක් නැති කෙනෙකුට ඇතන drop shipping කරන්න skill එකක් ඕනේ නැහැ. ඕනම කෙනෙකුට drop shipping කරන්න පුළුවන්. ඉතින් තව ගැන කියනවා නම් ඇතන මේ මම කතා කරේ ගොඩක් ලොකු income එකකට යන්න පුළුවන් දේවල් ගැන. ඉතින් මෙහෙම යන්න බැයි නම් ඒ කියන්නේ ඔයා මේ වගේ දේවල් කරන්න බැයි නම් පොඩි දේවල් කරලා බොහොම පොඩි ගාණක් කරන්න කැමති නම් බොහොම පොඩි ගාණක් නෙමෙයි සාමාන්‍යයෙන් ඔයාගේ ඉන්ටර්නෙට් බිල පියව ගන්න එහෙම නැත්නම් ඔයා කැමති පොඩි අයිටම් එකක් ඔයාගේ මාසෙට ගෙන්න ගන්න ඒ වගේ දෙයක් කරනවා නම් ඔයාට පාවිච්චි කරන්න පුළුවන් පොඩි clip tabs වගේ application එකක්. ඉතින් කලින් videos දෙකක් විතර හදලා තියෙනවා බැලුවේ නැත්නම් උඩ වැටෙන cards වලින් මේ videos බලන්න. ඉතින් clip tabs වලින් අපිට පුළුවන් පොඩි දේවල් කරලා ඒ කියන්නේ පොඩි videos බලලා reference ලා හොයලා දීලා සල්ලි හොයන්න. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් Rakuten කියන platform එක පාවිච්චි කරන්න. කලින් වීඩියෝ එකක් හදලා තියෙනවා. ඒකත් බැලුවේ නැත්නම් දැන් එන කාඩ් එක ක්ලික් කරලා Rakuten වීඩියෝ එක බලන්න පුළුවන්. Rakuten වලින් ඔයාට අසීමිතව මුදල් ලැබීමේ හැකියාව තියෙනවා. ඉතින් මෙතනදී බොහොම චූටි දෙයක් කරන්න තියෙන. මේ චූටි දෙයින් මහ විශාල මුදලක් ඔයාට ඉපයව ගැනීමේ හැකියාව තියෙනවා. දැන් මම කතා කරන්නේ චූටි දේවල් කරලා පොඩි මුදල ඉඳලා ඒක අපි ටික වැඩි කරගෙන මාසෙට චූටි ඉන්කම් එකක් හොයාගන්නේ කොහොමද? මේක ඉතින් චූටි වැඩක්. ඉතින් සාමාන්‍යයෙන් ස්ටුඩන්ට් කෙනෙකුට වගේ එයා පාඩම් කරන ගමන් ලොකු කාලයක් ඊමණි වලට යොදන්න බැරි කෙනෙකුට වගේ මේක මේ පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඒක තමයි පොඩි කියන්නේ මයික්‍රෝ ජොබ්ස් වලින් සල්ලි හොයන එක. ඉතින් මේකට වලට පාවිච්චි කරන්න පුළුවන් මයික්‍රෝ වර්කර්ස්, පිකෝ වර්කර්ස් වගේ සයිට්ස්. ඉතින් ඒ ගැනත් ඉස්සරහට අවශ්‍ය නම් පල්ලෙහින් කමෙන්ට් කරන්න. මයික්‍රෝ වර්කර්ස්, පිකෝ වර්කර්ස් වගේ සයිට් වල අපිට චූටි ජොබ්ස් තමයි ඒගොල්ලෝ දෙන්නේ. ඒ චූටි ජොබ්ස් කරලා ඒ වගේ ජොබ්ස් ගොඩක් කරලා අපිට සැලකිය යුතු ආදායමකට යෑමේ හැකියාව තියෙනවා. ඉතින් මම ගොඩක් දේවල් ගැන කතා කරා eMoney ගැන. ඉතින් මේ ගැන දන්නේ නැති කට්ටිය දැනුවත් කරන්න තමයි මේ වීඩියෝ එක මම ඔයාලට අරගෙන ආවේ. ඉතින් දැන් ඔයා දන්නවා කොහොමද මාසෙකින් ලක්ෂපතියෙක් වෙන්නේ මේ වගේ වැඩ කරලා කියලා. ඉතින් ඔයාට මේ වෙදි ජොබ් එකට යන්න බැරි වෙලා තියෙන්න පුළුවන්. ඔයා කොරෝනා හින්දා ගෙදරට වෙලා කොටු වෙලා ඉන්න කෙනෙක් වෙන්න පුළුවන්. ඉතින් මේ වගේ කෙනෙකුට මේ වීඩියෝ එක ගොඩක් වැදගත් වෙන්නද කියලා මම හිතනවා. එහෙනම් වැදගත් වුණා නම් පල්ලෙහින් ලයික් කරන්න. ඔයාගේ අදහස් ප්‍රශ්න හැමදාම පල්ලෙහින් කමෙන්ට් කරන්න. තවත් ඔයාගේ මේ වගේ දේවල් වලට කැමති යාළුවෙක් ඉන්නවනම් අනිවාර්යෙන් වීඩියෝ එක ෂෙයා කරන්න. ඒ වගේම තමයි තාමත් channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. හම්බෙමු තවත් වීඩියෝ එකකින්. The whole